Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. සද්ධා බුද්ධ සම්පන්න පින්නතුනි, අදත් අපි මේ සතියකට වරක් රැස් වෙලා ඉන අවස්ථාව ඒ සුපුරුදු විදිහට යම් කිසි ධර්ම දේශනාවක් ඒ වගේම කමඨහන් ගැටලු සාකච්ඡාවක් සඳහා එකතු වෙලා ඉන්නේ. ඉතින් ඒ අවස්ථාවේ අපි යම් කිසි බාධාවක් මත වුණත් ඒ හැකියපමණින් පුළුවන් විදිහට අපි බලමු මේ සාකච්ඡාව එහෙම නැත්නම් ධර්ම දේශනාව සිද්ධ කරන්න. ඉතින් අද දවසේ මම හිතාගෙන ඉඳියේ මොකද්ද? අර කලින් සතියක අපි යම් කිසි සාකච්ඡාවක් සිද්ධ කරා. යම් කිසි දේශනාවක් සිද්ධ කරා. අන්නේ දේශනාවම තව පොඩ්ඩක් ඉදිරියට අරගෙන යන්න. තව පොඩ්ඩක් පැහැදිලි කරගන්න තමයි අපි අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ සඳහා මම පොඩ්ඩක් කැමති අපි අවසන් කරපු තැන පොඩ්ඩක් මතක් කරොත් අපි යම් කිසි සාකච්ඡාවක් සිද්ධ කරා. මෙන්න මේ මනුස්සයර තියෙන හැකියාව, මේ හිතන්න කල්පනා කරන්න තියෙන හැකියාව, ඒ විදිහට හිත මෙහෙවන්න, ඒ වැඩ කටයුතු කරන්න තියෙන හැකියාව යම් කිසි විදිහක කොයි ආකාරයෙන් යොදා ගන්නවද, කොයි ආකාරයෙන් ඒක පාවිච්චි කරනවද කියන එක පොඩක් මතක් කරන්න අපි උත්සාහ කරා. ඉතින් ගොඩක් වෙලාවට මේක පාවිච්චි වෙන්නේ අර මේ වර්තමාන මොහොත ඉක්මවන්න, මේ වර්තමාන මොහොතෙන් ඉවත් වෙන්න, එහෙම නැත්නම් නැවැත්ම වෙනුවට පැවැත්ම දිහාවට තමයි මේක පාවිච්චි වෙන්නේ. නමුත් ඒ වෙනුවට අපිට යම් කිසි වෙලාවක උත්සාහවත් වුණොත් අන්න ඒ ශක්තියම, ඒ හැකියාවම යොදා ගන්න පුළුවන් නැවැත්ම දිහාවට. එහෙම නැත්නම් මේ වර්තමාන මොහොතට එළඹෙන දිහාවට යොදා ගන්න පුළුවන්. මොහොත ඉක්මවනව වෙනුවට ඒක දිශාවට, එළඹෙන දිහාවට මේ ශක්තිය යොදා ගැනීමේ හැකියාවක් අපිට තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට මේ ශක්තිය පාවිච්චි කළා කොහොමද එහෙනම් අපිව වර්තමාන මොහොතට බුදුරජාණන් වහන්සේ එකතු කරන්නේ කියන එක අපි යම්කිසි සූත්‍ර දේශනාවක් එකතු කරගෙන පැහැදිලි කරන්න උත්සාහයක් ගත්තා. ඉතින් එතන ආනාපාන සති සූත්‍රය කියන සූත්‍රේ කරුණු ටිකක් තමයි ගෙන හැර දක්වන්න අපි උත්සාහ කරේ. ඒ විදිහට පෙන්වන්න උත්සාහ කරේ. ඉතින් එහෙම ඒ දරපු උත්සාහයත් එක්කම අපි බලමු කොහොමද තව ටිකක් මේක ඉදිරියට අරගෙන යන්න පුළුවන් කියලා. ඉතින් ඒ ඉදිරියට අරගෙන යන දේ ගැන කල්පනා කරනකොට, මතක් කරනකොට මොකද්ද? අපි යම් කිසි විදිහක භාෂාවකින්, යම් කිසි විදිහක වචන පෙළකින් අපි මේක පැහැදිලි කරන්න උත්සාහ ගත්තා. නමුත් මේක අර ක්‍රමයට, ඒ අනුපිළිවෙලට යන දෙයක් නෙමෙයි. ඒ වෙනුවට බොහෝ විට අර ඉදිරිපත් වෙන දේත් එක්ක යන ගමනක් මත පදනම් වෙච්ච දෙයක් කියන එක අපි කියන්න උත්සාහ ගත්තා. ඉතින් ගොඩක් වෙලාවට අර ඒ වචන පාවිච්චි කිරීමෙන් පොඩ්ඩක් කෙනෙක් පටලව ගන්න ස්වරූපයක්, කෙනෙක් වැරදියට තේරුම් ගන්න ස්වරූපයක් මතුවෙන්න පුළුවන්. ඉතින් ඒකෙන් හින්දා ගොඩක් වෙලාවට වචන පාවිච්චි නොකර මේ ප්‍රතිපදාව පෙන්වලා දෙන්න තමයි උත්සාහ කරන්නේ. යම් කිසි සරල විදිහක මේක පෙන්වලා දෙන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් ඒ සරල විදිහටම එදා කියපු කතාවම තව පොඩ්ඩක් කියන්න උත්සාහ කරොත් ඔන්න කෙනෙක් මොකද්ද කරන්නේ? මේ තැනත්තා සිහිය පිටවන්න දරන උත්සාහයක් විදිහට වාඩි වෙලා තමුන් ගැන යම් කිසි අවධානයක් යොමු කරනවා. මම මේ වාඩි වෙලා ඉන්නවා කියන අදහස, ඒ දැනීම කෙරෙහි අපේ සිහිය පවත්වන්න උත්සාහ කරනවා. ඉතින් එහෙම උත්සාහ දරනකොට, ඒ විදිහට කටයුතු කරනකොට මොකද වෙන්නේ? මේ තැනත්තට මුලින් අපහසුයක් දැනුණත් ටිකෙන් ටික යම් කිසි දැනීමක්, පැහැදිලි වීමක් ඇති වෙනවා. මම දැන් වාඩි වෙලා ඉන්නවා කියන හැඟීම. මේ වාඩි වෙලා ඉන්නවා කියන හැඟීමත් එක්ක ඒක දිහා නැවත නැවත සිහියෙන් බලාගෙන ඉන්නකොට අන්න විටක ඇතුල් වෙන පිට වෙන හුස්මක්, තවත් විටක යම් කිසි විදිහක මේ බඩ පිම්බෙල හැකිලෙන ස්වරූපයක් මේ තැනතර අත්දකින්න පුළුවන්. මේ විදිහට අත්දකින්න පුළුවන්. ඉතින් මොකද කරන්නේ? අනේ හුස්මක් දැනෙනවා නම් ඒකත් හොඳයි කියලා. එහෙම නැත්නම් බඩ පිම්බෙනවා, හැකිලෙනවා දැනෙනවා නම් ඒකත් හොඳයි කියලා. මෙන්න මේ දැනෙන දේ ගැන අවධානය
වාඩි වෙලා ඉන්න තමයි. ඒ දිහා සිහියෙන් බලාගෙන ඉන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් එහෙම උත්සාහ කරනකොට මොකද වෙන්නේ? මෙන්න මේ හුස්ම වාර කිහිපයක් එක දිගට සිහියෙන් බලන්න පුළුවන් හැකියාවක් එනවා. ඒ වගේම පිම්බීම හැකිලිම වාර කිහිපයක් එක දිගට සිහියෙන් බලන්න පුළුවන් හැකියාවක් එනවා. ඉතින් ඕක තමයි අපි දරන උත්සාහය. ඉතින් මෙහෙම හුස්ම වාර කිහිපයක් බලනකොට පිම්බීම හැකිලිම වාර කිහිපයක් බලනකොට මොකද වෙන්නේ? අන්න මේක සම්පූර්ණ මේ පිම්බීම පටන් ගන්න තැන ඉඳලා ඉවර වෙන තැන දක්වා අල්ලගන්න පුළුවන් හැකියාවක්. අර මුල මැද අග බලනවා කියලා යම් කිසි විදියක හැකියාවක් දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මෙන්න මේ හුස්ම පිම්බීම හැකිලිම පටන් ගන්නකොටම අල්ලගෙන ටිකෙන් ටික අන්න ඒක ඉවර වෙනකන් බලන්න පුළුවන් හැකියාවක් ටිකෙන් ටික දියුණු වෙලා එනවා. අර සියුම් විදිහට පටන් ගන්න මොහොතේ ඉඳලා ඉවර වෙලා යනකම් අල්ලගන්න පුළුවන් හැකියාවක් ටිකෙන් ටික දියුණු වෙලා එනවා. ඉතින් ඒ විදිහට මේ හුස්ම දිහා බලාගෙන ඉන්න, පිම්බීම හැකිලිම දිහා බලාගෙන ඉන්න තමයි දරන උත්සාහය. ඉතින් එහෙම උත්සාහ කරනකොට මොකද වෙන්නේ? අන ටිකෙන් ටික තේරෙනවා මෙන්න මේ පිම්බීම හැකිලිම කියන දැනීම. එහෙම නැත්නම් මේ හුස්ම කියලා දැනෙන දැනීම. මොකද වෙන්නේ? අන්න මේක කාලෙත් එක්ක වෙනස් වෙන ආකාරය අත්දකින්න පුළුවන්. ඔන්න විටේක අපිට දිග හුස්මක් දැනෙනවා. ඒ හුස්ම ටිකෙන් ටික අන්න දිග භාවය අඩු වෙලා යනවා. එහෙම නැත්නම් උණුසුම් හුස්මක් දැනෙනවා. ඒ උණුසුම් හුස්ම වෙනස් වෙලා යනවා කියලා මෙන්න මේ විදිහට අත්දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වෙනස ටිකෙන් ටික අහුවෙන්න පටන් ගන්නවා. මේ හුස්මේ කාලෙත් එක්ක වෙනස් වෙන්නේ කොයි ආකාරයෙන්ද කියන එක ටිකෙන් ටික අපිට අහු වෙනවා. ඉතින් එහෙම අහු වෙනකොට මොකද වෙන්නේ? ඒකත් එක්කම ඉන්න පුළුවන් හැකියාවක්, මේ වෙනස් වීම හොඳට සමීපව නිරීක්ෂණය කරන්න පුළුවන් හැකියාවක් මෙතනට උදා වෙලා එනවා. ඉතින් ඒත් එක්කම දකින්න ලැබෙන දේ තමයි අර හොඳට තියුණු හුස්ම ටිකෙන් ටික සංසිඳිලා යනවා. ටිකෙන් ටික අර ගොරෝසු හුස්ම සියුම් වෙනවා. සියුම් හුස්ම අතිසියුම් වෙනවා. අතිසියුම් උණු හුස්ම විටක නොදැනී යන්නත් පුළුවන්. ඔන්න ඒ තත්ත්වයට එනකන් එන්න පුළුවන්. ඉතින් ඕක තමයි එදා ගෙනහල්ලා නවත්තපු තැන. ඔතෙන්ට ගෙනහල්ලා තමයි එදා කතාව අවසන් කරේ. හැබැයි ඔය වචන වලින් නෙමෙයි වෙනස්ම විදිහක වචන ටිකකින් අර බුද්ධ දේශනාවේ තියෙන වචන ටිකකින් තමයි අපි මේක ගෙනහැර දක්වන්න උත්සාහ කරේ. ඉතින් එතනින් එහාට මොකද්ද වෙන්නේ කියලා බැලුවොත්, එහෙම නැත්නම් එතනින් පස්සේ අත්දකින්න වෙන්නේ මොකද්ද කියලා බැලුවොත් අන කෙනෙක්ට දැක ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට හුස්ම සියුම් වෙලා නැති වෙලා ගියපුවා වෙලාවක බොහොම නිකන් එලි පහලියකට ආවා වගේ, බොහොම පහසුවක් තමන්ට උදා වුණා වගේ යම් කිසි දෙයක් අත්දකින්න පුළුවන්. හරියට මේ මුළු ලෝකෙම තමුන්ගේ අතට ගත්තා වගේ යම් කිසි පහසුවක්, යම් කිසි එලි මහණියකට ආවා වගේ ගතියක් මේ තැනතර අත්දකින්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක ඒ තමුන්ගේ කාලය ගත කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔන්න ඔය හුස්ම සියුම් වීම ගොඩක් වෙලාවට කෙලවර වෙන්නේ. ඉතින් ඔතනින් එහාට අර ආයාසයෙන් මේක ළඟා කරගත්තට මොකද? අන ප්‍රතිපදාවෙත් යම් කිසි වෙනසක්, යම් කිසි වෙනස් වීමක් මෙතනින් එහාට සිද්ධ වෙනවා. මොකක්ද? අන්න අර ආයාසයෙන් උදා කරගත්ත දේ දැන් නිකන් નિરાයාස ගමනක් බවට පත් වෙනවා. හුස්මක් තියෙනවා, අනිත් දේවලුත් තියෙනවා. නමුත් මේ පහසුවත් එක්ක ඉන්න පුළුවන් හැකියාවක් මේ තැනකට උදා වෙලා එනවා. ඔහේ වාඩි වෙලා ඉන්නවා වගේ ස්වරූපයක්, ඉබේ සිහිය පිහිටවිලා තියෙනවා වගේ ස්වරූපයක් අත්දකින්න පුළුවන්. ඉතින් අර ආයාසයෙන් උත්සාහයෙන් ළඟා කරගත්ත දේ අන નિરાයාස ගමනක් බවට ටිකෙන් ටික වෙනසකටපත් වෙනවා. අර උත්සාහයෙන් උනන්දුවෙන් ළඟා කරගත්ත දේ දැන් මුකුත් නොකිරීමෙන් කරන ප්‍රතිපදාවක් බවට ටිකෙන් ටිකපත් වෙනවා. යතමෝන යම් කිසි නිරීක්ෂකෙක් විදිහට බලාගෙන ඉන්න ස්වරූපයක් බවට පත් වෙනවා. ඉතින් ඕක වෙනස් විදිහකට කිව්ව හැකි මොකද්ද? දැන් අපි ඔය අහලා තියෙනවා මොකද්ද? ටෙස්ලා fully automated driving කියලා එකක් තියෙනවානේ. ඉතින් මොකද්ද මේක කියන්නේ? මේ වාහනයට පුළුවනි අරගෙන යන්න, ගමනක් අරගෙන යන්න හැකියාවක් තියෙනවා. ඉතින් මොකද කරන්නේ? යන්න LA වල තියෙන යම් කිසි පාකින් ලොට් එකක ඉඳලා නිව්යෝක් වලට යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අර සම්පූර්ණ ඇමරිකන් ඒ මහද්වීපයක් හරහා වුණත් ගමනක යන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා කියනවා. ඉතින් මොකද කරන්නේ? මට යන්න ඕනේ තැන සිලෙක්ට් කරලා මෙන්න මෙතනින්
තමයි මට යන්න ඕනේ, මේ ස්ථානෙට තමයි යන්න ඕනේ කියලා අන්න අර යන්ත්‍රයට එහෙම නැත්නම් ඒ රථයට ඒ වැඩේ බාර දෙනවා. ඉතින් බාර දුන්නාම මොකද? මේක යම් කිසි විදිහක ඒ කැමරාවල දත් අරගෙන ඒ වගේම තමුන් අර යන්න බලාපොරොත්තු වෙන මාර්ගයේ දත් අරගෙන අන්න මොකද කරන්නේ? යම් කිසි විදිහක ගමනක් අරගෙන යනවා. යම් කිසි විදිහක ගමනක් අරගෙන යනවා. එතකොට මේ ගමන් කරන තැනත්තට තියෙන අවශ්‍යතාවය තමයි මොකද්ද? අන්න අර රියදුරු අසුනේ වාඩි වෙලා පොඩ්ඩක් අවධානයෙන් මේ ගමන දිහා බලාගෙන ඉන්න තමයි අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් නමුත් තාම නිදිය ගන්න සම්පූර්ණ රතේට මේ වැඩේ බාර දෙන්න තරම් විශ්වාසයක් නැහැ. මොකද හිටපු ගමන් ගිහිල්ලා ඕක එහෙම හැප්පිලා කරදර බාධක වෙච්ච කට්ටිය ගැන අහන්න ලැබෙනවා. ඉතින් මොකද කරන්නේ? අන්න පොඩ්ඩක් අවධානයෙන් මෙන්න මේ රියදුරු අසුනට වෙලා බලාගෙන ඉන්නවා. මේ රතය අරගෙන යන විදිහ බලාගෙන ඉන්නවා. ඉතින් විටක මේකට අත දාන්න, මේකට පැනලා මේ වැඩේ ආපහු බාර ගන්න හැඟීමක් ඇති වෙන්න පුළුවන්. මේ ගමනේ යෙදෙනකොට, බොහෝ දුර ගමනක් යෙදෙනකොට නොයෙකුත් දේවල් ඉදිරිපත් වෙනකොට අන්න මේක බාර ගන්න නැවතත් ඇතුළතින් පෙළඹීමක්, මේ වැඩේ වැරදි කියලා ඇතුළතින් පෙළඹීමක් ඇති වෙන්න පුළුවන්. නමුත් අන්නේ රතයට ඉඩ දීලා තිබුණොත් අන්න යම් කිසි විදිහක අවධානයකින් බලාගෙන ඉඳියොත් අන්න මේ රතයට හැකියාවක් තියෙනවා. මොකද්ද? අන්න අර ඇමරිකන් මහද්වීපය හරහා වුණත් අරගෙන ගිහිල්ලා ඒ තමන් යන්න බලාපොරොත්තු වෙන ඒ ස්ථානෙට යන්න පුළුවන් යම් කිසි හැකියාවක් තියෙනවා. නමුත් අන්න තාම නිදිය ගන්න තරම් විශ්වාසයක් දිනු වෙලා නැහැ. නිදිය ගන්න රතේටම බාර දීලා නොබලා ඉන්න තරම් විශ්වාසයක් දිනු වෙලා නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක්, ඒ වගේ ගැළපීමක් අපිට කරන්න පුළුවන්. මොකද්ද? මේ තැනත්ත නොයෙකුත් දේවල් ඉදිරිපත් වෙලා එනවා. අර විදිහට බොහොම පහසුවක්, බොහොම කලඑලියක්, මේ ඇඟ නලියන විදිහට යම්කිසි ප්‍රීතියක් නැగిලා එනවා. නැగిලා ආවත් ඒකත් අන්න ඒ ධර්මතාවයට ඉඩ දීලා මේකට අත නොදා ඉන්න පුළුවන්ද? මේ යන ක්‍රියාවලිය නිරීක්ෂණය කරන්න පුළුවන්ද කියලා උත්සාහයක් දරනවා. එහෙම උත්සාහ කරොත් මොකද වෙන්නේ? අන්න මේ තැනතර තේරෙනවා. ඊළඟට මෙන්න මෙහෙම ඇති වෙච්ච දේ නිකන් සංසිඳිලා ගිහිල්ලා බොහොම නිකන් ඔහේ ඉන්නවා, පහසුවෙන් ඉන්නවා වගේ ස්වරූපයක් අත්දකින්න පුළුවන්. එන්නේ ඒ ස්වරූපෙත් එක්කම ඔන්න නොයෙකුත් දේවල් ඉස්මතු වෙලා එනවා. නොයෙකුත් තමුන්ට ආලෝක වර්ණ රටා පේන්න පුළුවන්. ඊළඟට එහෙම නැත්නම් නොයෙකුත් චිත්ත රූප මැවිලා එන්න පුළුවන්. අතීත වෙච්ච සිදුවීම්, ඒ වගේම අතීතේ දැකපුවත් නැති සිදුවීම් දෙක තුනක් ඔන්න එකතු වෙලා හරියට අර සැලඩ් දෙකක් වගේ යම්කිසි මිශ්‍රණයක් හැදිලා එනවා. අලුත්ම කතාවක් ගොඩනැගිලා එනවා. ඉතින් මෙහෙම දෙයක් ආවොත් ගොඩක් වෙලාවට අන්න තමුන්ට මේ වැරදුනා, පැටලුණා, නැවතත් මගේ පාලනයට මේ ක්‍රියාවලිය ගන්න ඕනේ වගේ අදහසක් මේ තැනත්තගේ ගොඩක් වෙලාවට ඇති වෙනවා. නමුත් අන්න නැවත තේරුම් ගත්තොත් යම්කිසි ධර්මතාවයක්, නැවත කරලා තේරුම් ගත්තොත් යම්කිසි ධර්මතාවයක් ක්‍රියාත්මක වෙනවා. අනේ ධර්මතාවයට ඉඩ දුන්නොත්, ඒක ඔස්සේ ඒකට යන්න ඉඩ දුන්නොත් අන්න ඒක අපි යම්කිසි ගමනක් අපිව අරගෙන යනවා. ඉතින් ඔය කොයි දේ ආවත් තේරුම් ගත යුතු තමයි මම මේ හැම දෙයක්ම, මේ එන හැම දෙයක්ම යම්කිසි නිරීක්ෂණයකට ලක් කරනවා. ඒ නිරීක්ෂණයට ලක් කරලා ඒකත් එක්ක ගැටෙන්නේවත්, ඒකත් එක්ක ඇලෙන්නේවත් යන්නේ නැතුව අන්න ඒක ඇති වෙන නැති වෙන ස්වරූපය ඇති කියලා යම්කිසි හික්මීමක් ඇති කරගන්නවා. ඒ හික්මීමත් එක්ක ඒ කාලේ ගත කරන්න පුළුවන්ද කියලා බලනවා. ඉතින් අන්න ඒ විදිහට ටිකෙන් ටික උත්සාහවත් වෙනවා. ඉතින් එහෙම නැවත කිරීම තුලින්ම අන්න වැරදුණු, පැටලුණු තැන් හදාගන්න, නිවැරදි කරගන්න උත්සාහවත් වෙනවා. ඉතින් අර ආයාසයෙන් ආපු ගමනක් ටිකෙන් ටික નિરાයාස වෙන්නේ කොහොමද කියලා ටිකෙන් ටික උත්සාහවත් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට දකින්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමුන් තුළම මේ ගමන ක්‍රියාත්මක වෙනවා. තමුන් තුළම යම්කිසි ධර්මතාවයක් විදිහට මේක ක්‍රියාත්මක වෙනවා කියන එක අත්දකින්න පුළුවන්. ඉතින් ඒ විදිහේ උනන්දුවක්, ඒ විදිහේ උත්සාහයක් තමයි මෙන්න මේ ප්‍රතිපදාව වඩන කෙනාට යොමු වෙන්නේ. ප්‍රතිපදාව වඩන කෙනාට තියෙන්නේ. ඉතින් ඕකම අපි හිතෙනවා විටක මේ අනුපිළිවෙලින් යන ගමනක්ද, මේ පියවරෙන් පියවර හරියට මේ යන්න ඕනේ ගමනක්ද කියලා හිතෙනවා. නමුත් ඇත්තටම ගත්තොත් මේක ගොඩක් වෙලාවට අපි මේ වචන දන්නේ නැත්තම්, මේ පියවර ගණන දන්නේ නැත්තම් සමහර විටක
අන්න වෙනම තැනකින් වෙනම ස්ථානයකින් මේ ප්‍රතිපදාව පටන් ගන්නව වෙන්න පුළුවන්. අර බොහෝම ආධුනිකයෙක් වගේ අලුතෙන්ම මේක පුහුණු කරන කෙනෙක් වගේ කුඩා දරුවෙක් වගේ හැමදාම වාඩි වෙන්න පුළුවන් නම් අනේ එතකොට යන ගාමන කොතන ඉඳලාද යවෙන්නේ කොයි විදිහේ ගමනකද යෙදෙන්නේ කියලා තමුන්ටම අත්දකින්න පුළුවන්. ඉතින් ඔන්න විටක ඔය පොඩි දරුවෙක් වුණත් කියනවා ඇහෙනවා මම වාඩි වෙනකොටම මට හුස්ම දැනුනේ නැහැ. වෙනදට දැනෙන හුස්ම අද නොදැනෙන ස්වරූපයක් තියුණා කියලා කියන්න පුළුවන්. අන්න වාඩි වෙනකොටම යම්කිසි වෙනම විදිහේ අත්දැකීමක් එක තමයි පටන් ගන්නෙ. ඊළඟට ඔය අපිට ඔය පොඩි දරුවෝ කියනවා එහෙනම් මොකද්ද මේ විනාඩි 10 15 පොඩි වෙලාවක් වාඩි වෙලා ඉඳලා අන්න මට නොයෙකුත් එලි දකින්න ලැබුණා. එහෙම නැත්නම් මට නොයෙකුත් විදිහට චිත්ත රූප මැවිලා එනවා දකින්න ලැබුණා. නොයෙකුත් කතන්දර ගෙතෙනවා දකින්න ලැබුණා කියලා මෙන්න මේ විදිහට කියනවා. ඉතින් අන්න බොහොම සරලව බොහොම පහසුවෙන් අපි මේ ප්‍රතිපදාවේ ඉදිරියට යවෙන ගතියක් අත්දකින්න පුළුවන්. ඉතින් ඒ විදිහේ උනන්දුවක්, ඒ විදිහේ උත්සාහයක් තමයි අපි දරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙම උත්සාහයක් දරනකොට, එහෙම උනන්දු වෙනකොට අන ටිකෙන් ටික මේක තමුන්ගේ ජීවිතයට ලං වෙලා එන ස්වරූපයක්. මෙන්න මේ ප්‍රතිපදාව අපේ ජීවිතයට ලං කරගන්න පුළුවන් ස්වරූපයක් තියෙනවා. ඉතින් ඔය ඊළඟට සූත්‍රයේ ඉදිරිපත් වෙන කොටස තමයි මම ඔය වෙනස් විදිහක වචන ටිකකින් විස්තර කරන්න යෙදුනේ. ඉතින් සූත්‍රයේ විදිහට ගත්තොත් මොකක්ද දන්න මේ ප්‍රීතියක් විඳමින් ඒ ප්‍රීතියත් විඳමින් හුස්ම ගන්නවා හුස්ම පිට ගන්නවා. ඊට පස්සේ ඒ ප්‍රීතියම සංසිඳිලා ගිහිලා නිකන් සුවතාවයක් සුඛයක් බවට පත් වෙලා. එන්නේ සුඛයත් එක්කම හුස්ම ගන්නවා පිට ගන්නවා කියලා සඳහන් වෙනවා. ඊළඟට මොකද්ද චිත්ත සංකාර කියලා සඳහන් වෙනවා. මොකද්ද? අන්න අර නොයෙකුත් එන චිත්ත රූප නොයෙකුත් ඒ පෙනෙන දේවල් දකිමින් දැනගනිමින් තමුන් හුස්ම ගන්න ක්‍රියාවලිය අත්දකිනවා. එහෙම නැහැ. ඒ වගේම මේ ඇති වෙච්ච දේවල් සංසිඳිලා යන ස්වරූපයක් එක්ක මේ හුස්ම ගන්න ක්‍රියාවලිය අත්දකිනවා කියලා. අන්න ඔය විදිහට මෙන්න මේ යගමනම වෙනස් විදිහකට පැහැදිලි කිරීමක් තියෙනවා. ඉතින් ඔය කොයි විදිහට කිව්වත් ඕක තමයි යන තියෙන ගමන. ඉතින් අර කොතනින් පටන් ගන්නවා කොතනින් ඉවර කරනවාද කියන අදහසක් නැතුව බොහොම සරලව ඒ පිළිබඳ හිතන්නේ මතන්නේ නැතුව වාඩි වෙන කෙනෙක් බොහොම පහසුවෙන් මෙන්න මේ පටන් ගත්ත තැන ඉඳලා කොහෙන් හරි යම්කිසි ගමනක දෙනවා. ඉතින් ඇත්තටම මේ සියල්ලේම කලවමක් මේ සියල්ලේම මිශ්‍රණයක් තමයි අපිට ගොඩක් වෙලාවට අත්දකින්න පුළුවන්. විට එකක් ප්‍රමුඛ වෙලා එනවා. නමුත් බොහෝ විට අන්න ඒ සියල්ලක මිශ්‍රණයක් මේ කියන දේවල් වල මිශ්‍රණයක් අපිට අත්දකින්න පුළුවන්. අනේ ඉදිරිපත් වෙන දේත් එක්ක ගමනක් යෙදෙනවා නම් ඒ විදිහට උත්සාහවත් වෙනවා නම් ඒක බොහොම පහසුවෙන් සැහැල්ලුවෙන් ඒ ගමන කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ විදිහේ උනන්දුවක් උත්සාහයක් දරන්න තමයි අපි හැමෝම මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අර වැරදි විදිහට නරක දිශාවට පාවිච්චි වෙන මේ හිතන්න මතන්න එහෙම නැත්නම් මනුස්සයාගේ මේ තියෙන ශක්තිය අන්න අපි යම් කිසි පහසුවක් දිහාවට හොඳ දිහාවකට පාවිච්චි කරන්න උත්සාහ ගන්නවා. අර වර්තමාන මොහොත ඉක්මවන්න පාවිච්චි වෙන මේ ශක්තිය අන්න වර්තමාන මොහොත දිහාවට එළඹෙන්න ඒක අනුමෝදන් වෙන්න අපි පාවිච්චි කරන්න උත්සාහ ගන්නවා. ඉතින් මේ විදිහේ ප්‍රතිපදාවක් සඳහා මේ කෙටි ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ තොර ලොකු ස්වාමීන් වහන්සේ අද වඩිනවද? ඔව් පොඩ්ඩක් ඉන්න මම මේ ස්වාමීන් වහන්සේට ආරාධනා කරන්න. තෙරුවන් සරණයි ඔබ වහන්සේට බොහොම පිං අපිව ධර්ම මාර්ගයේ යෙදුවට. තෙරුවන් සරණයි නිරෝෂ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට කොහොමද? මට තියෙනවා පුළුවන් නම් මේ කොන්දේ අමාරුවක් තියෙනවා පොඩ්ඩක් අයින් කළ දෙන්න. කොන්දේ අමාරුව බෝ වෙලා වගේ මගෙන් එන ස්වාමීන් වහන්සේ. හරි පටන් ගන්න. කියන්නේ ස්වාමීන් වහන්සේ දැන් නම් ඇහෙනවා ඔබ වහන්සේ ඩිස්කනෙක්ට් වෙලා ආය පහු කනෙක්ට් වුණේ ස්වාමීන් වහන්සේ. හරි
ඇයිනවනම් කියන්න. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. එහෙනම් ඔබ වහන්සේට මම දෙපා නමද ආරාධනා කරනවා අපේ සතිපතා කරන මේ ධම්ම කමඨහං සුද්ධ කිරීමේ වැඩ කටයුතු මෙතන ඉඳලා ආරම්භ කරන ලෙසට. අද අපිට ප්‍රශ්න 3ක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ප්‍රශ්න 3න් දෙකක් ඉංග්‍රීසි ප්‍රශ්න දෙකක් තමයි එවලා තියෙන්නේ. එකක් සතිපාසලේ ළමයෙක් ඔබ වහන්සේගෙන් ගිය සතිය ඇහුවා ප්‍රශ්නයක්. ඒකට ඔබ වහන්සේ මේකට ප්‍රශ්නයක් යොමු කරලා තිබුණේ. ඒක මම ඇහුවා ඔබ වහන්සේ එයාට උත්තරයක් දුන්නා. ඒ නිසා මේ පාර ඒකට මේ ඔබ වහන්සේගේ කමටහන් ඔබ වහන්සේ දුන්න කමටහන් වලට දාපු report එක මම කිව්වා මේකින් අහන්න කියලා. එම නිසා මම ඔනාරට කියනවා නිරෝෂයාගේ අම්මා ඉන්නවා මෙතන. ඒ ප්‍රශ්නේ බබාට කියලා දුවට කියලාම අහන්න පුළුවන් නම් report එක ස්වාමීන් වහන්සේට දෙන්න කියලා. අවසරයි ස්වාමීන් වහන්සේ. When I sat down to meditate, I noticed that the mattress we were sitting on was kind of soft and my bottom pressed into it. I started out with a forced breath and then brought my attention to a mosquito bite on my skin while also watching my breath indirectly. After about a minute, I noticed the breath more than the bite. In the beginning, cold air was sucked into my nose. As it traveled through my nose, it felt flowy and light. Towards the middle, I could notice my lungs filling with air and feeling heavier with the small pause before the out-breath started. The air was pushed out of my nose and my lungs felt as if they were getting lighter. The air felt warmer than during the in-breath. After almost all the air had been pushed out of my nose, I then felt another small pause similar to the end of the other one. However, I have a hard time watching the end than the beginning and the middle. I'm trying to see it more clearly and it's starting to improve. During the meditation, I started to feel like it was getting boring because I was just watching the same thing over and over again. Therefore, I kept on watching to see if anything would change and if it would feel any different. I haven't caught anything new yet, though. My mind went off track a lot. My mind went off track a lot with the time lasted being completely random, sometimes being for a minute and sometimes being as short as 10 seconds to various songs I had heard before, occasionally for a small itch. I know that my mind goes off track is normal, but I always get frustrated when it actually happens. Thero Saranai. Yeah, so you reported breath with mosquito bite and breath without mosquito bite. So I wish you can, if you can try, which one is more mindful, with mosquito bite or without mosquito bite? Which one more alert? Which one is more diligent? Mindful වෙන්නේ මේ මං breath එක indirectly විතර බලන්න පුළුවන් දැන් ඒකෙ හින්දා මං වෙන දෙයකට බලනවා එතකොට breath එක බලනවා එතකොට මං නැතුව බලද්දි ඒක තව forced වෙනවා මොකද ඒක විතරයි බලන්න තියෙන්නේ. But if you are looking from the mindfulness point of view, story will be different. Whenever there is a trouble, the diligence, the vigilance, the immediacy become increased. So therefore, instead of getting rid of a mosquito bite, just see through the mosquito bite and look into the breath, or see through the breath and look into the mosquito bite. So that is giving a special challenge for a young mind, and one day you will report something very strange. So therefore, don't worry. And looking at the end of the breath, maybe you are seeing nothing, but that focusing, that adverting of the mind to see the end is an appreciable part. Whether you see or not, only most wanted thing is you are adverting of the mind. You are directing the mind to the middle end. It's a very it indicates very good discipline in the mind. Not your breath. You are not only you are observing the breath,
You know even the breath is there, you have to see to the last end, the drop. And the third aspect is that you started to feel boredom. So it's a very good sign. Now you are about to go to the next stage of the mindfulness. So boredom is appear like a distraction. Boredom is appear like a discouragement. But my teacher used to tell me, if you go prepared for the boredom, then the boredom happens. You can see early signs of the boredom, not mature boredom, how it starts. So when that starting point of the boredom is a quite synonyms or similar with the changes of the primary object. When the primary object is evolved into a certain level, when it change into, then boredom sets in. Boredom is distracting you from the observation of the manners of the primary object. So when the boredom happens, just observe the primary object, what are the manners, what are the patterns, what are the evolution, what are the metamorphosis of the primary object. It is a tricky thing. Just like seeing the end of the in-breath like. This is both in-breath and out-breath, you just see, and then you can understand the boredom, sleepiness, disinterest come and camouflage you. So you have to go prepared for that and see how this tricky thing happen like a magician. So when if you can manage to look into the early signs of the boredom, then you can see it's a very good time where the primary object is evolving, changing. So instead of taken away, instead of wandering away, instead of fantasizing, just see primary object. For that you must have double dose mindfulness, booster dose mindfulness. So now you are preparing for that. So go with confidence, and first time you may be a failure. No problem. We have enough time. You people, young people, and try and see end of the breath and the beginning of the boredom and behavior of the in-breath and out-breath as you keep on continuing. Understand? Yes. Otherwise, ask Nirosh. He can help you because I often give this instruction for young children, and Nirosh is translating and communicating, so he may help. Get a piece of paper, jot down these points, and give a patient, mindful kind of approach. Don't rush. Slowly let it go through it, and amazing thing can happen. So be patient. Okay, we are moving to the next. Okay, thank you. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ඊගාව ප්‍රශ්නෙත් අපිට මට එවලා තියෙන ඉංග්‍රීසියෙන් මම ඒක එහෙමම කියවන්නම්. Venerable Sir, I sit for Anapanasati meditation for about an hour each day. I sit down and bring my attention to the breath. The breath feels most prominent in the chest area. I feel the rising and the falling of the chest cavity. Almost as soon as I start, the breath seems to get very fine, and I can feel a pulse in my chest area. At times, the pulse is felt in upper back. Sometimes, instead of the pulse, I feel the heartbeat. The body feels very relaxed, although the beating, pulsing sensation sometimes appears tiring. The attention is loosely on these body sensations. Mind drifts outside of the body occasionally, but soon comes back. Attention is not disturbed. I often intentionally direct the mind to observe the breath at the top of the nose. I'm able to observe the beginning and the middle of the breath. I have to make a special effort to observe the end of the breath. I try to maintain attention to the end of the breath, but it doesn't last very long.
The general sitting experience is that of a relaxed mind and body with light attention to breathing sensations. I have the next is a walking meditation. I have a little space for walking meditation. I walk about 30 minutes. During walking meditation, my mind has a general tendency to observe the sensation of the back foot. My mind has a tendency to observe the sensation of the back foot as it moves, as it is moving to lift off the ground. I'm aware of the areas of the foot that are making contact with the ground, as well as those areas are not. Because of the instructions of walking meditation describes paying attention to the feeling on the soles, I sometimes intentionally bring my attention to this part of the feet. When I do this, I can feel the heel touching the ground, the various sensations on the bottom of the foot, and the pressure on the toes as the foot is lifting off the ground. My natural tendency, however, appears to be feel the sensation as the back foot is lifting. Walking is very relaxed and enjoyable. I have been practicing for a while and I'm wondering if I'm following the instructions correctly. I'm particularly interested in knowing whether maintaining a light attention on the breath sensations during the sitting posture is appropriate, or if I should make more concerted effort to feel all stages of the breath. I would be grateful for any advice you can give me to advance my practice. With much gratitude, Thero Saranai. So the even looking at the end is an appreciable part, as I mentioned in the last report, and whether you see or not, different issue. That appreciate, that indicates that the beginning and the middle is assured. So maybe keeping that, just keep on, but don't forceful, don't press, don't try to, don't worry about that. That is a good approach, and a lot of information, even though within 30 minutes of the walking. And I think our mindful child's video will help this practitioner also to understand when you are walking what are the touching and untouching points. Unlucky enough, we can feel even the untouching area. These are the important aspects as far as interviews are concerned, as far as the reports are concerned. Not only you can touch the feeling of touching area, but you can feel untouching areas also. And therefore, continue. Don't force at the middle of your session. Early part of your session, yes, you have to force, you have to not, you have to be on the ball. But later when the meditation is pacing off and it will reduce to a comfort zone, comfortable area, where you must not do force, and instead you must increase the diligence. Immediate observation, close observation, than forceful observation. So that's a kind of a going the car from the first gear, second gear, third gear, and when you go to the higher gears, the amount of gas burning for a kilometer is reducing. So you must not increase the gas. Instead, you must maintain the momentum, and then fuel efficiency is increasing. That's all I have to say. Theruvan Saranai Swamin Wahanse. Gauravaneeya Loka Swamin Wahanse. ඔබ වහන්සේ පංචත්‍රය සූත්‍රයේ දේශනා කළ පරිදි අප භාවනා කරන විට හුස්ම රැල්ල නොපෙනී යාම within brackets ආකාසානං ඡායතනය අත්දකින අවස්ථාවේ මනාප අමනාප ඇතිවීම විඥානයේ within brackets විඥානං ඡායතනයේ ක්‍රියාවක් බව තේරුණි. සංඤී අවස්ථාවේ ඇති සනිදස්සන විඥානය
අනිදස්සන විඥානය කරා පරිවර්තනය වීමත් සංඥා ඇත්තේත් නැති අවස්ථාව දක්වා අරූපී ධානවල පරිණාමයක් තේරුම් ගතිමි. ආනාපානා සති භාවනාව කලක සිට කරමි. ඉක්මනින්ම හිස් අවකාශයට පැමිණේ. විනාඩි කිහිපයක් පමණ ශබ්ද හා දිගු හුස්ම රැල්ලක් දෙකක් දැනේ. එසේ සමසිතින් බලන කල ඊටාම විවේකී තැනකටපත් වේ. මෙහිදී ආයාසයකින් තොරව සියල්ල සිදුවේ. සිතවිලි නීවරණ නොමැත. මෙම කාලය තුල කිසිම දෙයක් නොදැනේ. මතකයේ ඉතිරි නොවේ. ඒ නිසා ලිවිය නොහැක. මෙහි පැය එකහමාරක් සිටි විට નિરાයාසයෙන්ම අවදිවීම සිදුවේ. මෙම තැනට එන්ට අවුරුදු 7ක් ගත විය. මෙම අවසානයේ අත්විඳින අවස්ථාව ගැන පැහැදිලි කර දෙනෙමින් ඔබ වහන්සේගේ දෙපා නමද ඉල්ලා සිටීමට කැමැත්තෙමි. ඔබ වහන්සේට පතන අයුරින්ම නිවන් සුව ලැබේවා. සාදු. ඔය අවසානයේ කියන්නේ විස්තර කරන්න බැරි එකක්. විස්තර කරන කෙනෙකුත් නැහැ අවසානයේ විස්තරය අහන කෙනෙකුත් නැහැ. ඒක ලේඛනගත කරන්නත් බෑ. ඒක කියන්න බැරි එකක්. ඒකට යනවදෝ සාපේක්ෂව වැඩි වෙනවදෝ කියන එක විතරයි අදාළ වෙන්නේ. අවසානයේ වෙනකොටදී පරිණිරවාණය තමයි. ඒ නිසා තමයි දවසින් දවස මේක කරනකොට ප්‍රසන්න මනස ආතතිය අඩු වෙන ගතිය අසහනිය අඩු වෙන ගතිය තියෙනවා. අපි ඒක බලාගෙන යන්න. ඔය භාවනාවේදී ඔය හරිය සිද්ධ වෙන්නේ ඔක්කොම එකෙන් එක තල්ලු වෙවි න්‍යායානුකූලව වැඩේට ඉදිරියට යන එක. ඒක බලන කෙනා තමයි අහන්නේ මට මේක අවසානයේ දැක්කද මං කොහෙද ඉන්නේ මොකද කරන්නේ රුචිද ඔක්කොම අර නැති වෙච්ච මමයා ගෙනත් දාන්න උත්සාහ කරන ප්‍රයත්නයක්. ඉතින් අපි මමයාට පෙන්ෂන් දීලා රිටයර් වෙන්න ඇරලා මේ භාවනාවට යන්න ආරින්. ඉතින් ඒ නිසා මේ මුලින් කියලා තියෙන විස්තර නැවත නැවතත් මේ පංචත්තේ සූත්‍රය කියවලා පොඩ්ඩක් තව තීරයක හොඳට තහවුරු කරගන්න. ඒක විශේෂයෙන්ම නිරෝෂ් කියවන්න ඕනේ. ඔය ප්‍රශ්න කියවනකොට නැත්නම් ජෝකර් කෙනෙක් වෙනවා. ඒ වගේ සූත්‍රයක් අහනකොට සූත්‍රේ නම කියන්න දන්නෙත් නැහැ. ඥාකාරයේ කියවෙනකොට වෙන මොනවදෝ කියනවා. ඉතින් ඒක අමාරුයි හැබැයි කෑල්ල. හැබැයි ඒතර වැදගත් නැහැ භාවනාවේ. ඔය හරි භාවනා සිද්ධ වෙන කෑල්ලක් තියෙනවා. ඒක සිද්ධ වෙන දේ මේකයි කියලා කාට හරි කියන්න හෝ නැත්නම් නැති වෙච්ච මමයට ජැක් ගහන්න හෝ අර නන් ටික අවශ්‍යයි. අවසානයේ කියන එකක් තියෙනව නම් අවසානයේ දකින්න කෙනෙක් ඉන්න eBay. මේක එහෙම නැහැ. ඒ නිසා මේකේ අවසානයේ දැක්මීම ප්‍රායෝගිකව තමන් කරගන්න ඕනේ. ඒක බුදුහාමුදුර කරලා දෙන්නෙත් නැහැ, වෙන හාමුදුර කෙනෙක් කරලා දෙන්නෙත් නැහැ, පොතෙත් නැහැ. ඒ නිසා මේ කරගෙන යෑමේදී සාපේක්ෂ ශූන්‍යතාවය. එහෙම නැත්නම් සාපේක්ෂව අඩුවීම. නැත්නම් කියන්නේ සාපේක්ෂව කරදර අඩුවීම. ඒක තමයි ප්‍රසන්න මනස කියන්නේ. ඒක තමයි මේ ආසහනේ ආතතිය අඩු වෙනවා කියන්නේ. ඉතින් ඒකේ අවසානය තමයි ස්වභාවය. ඒ වගේම ඔය කියන විවේක ස්ථානය කියන්නේ හැම වෙලාවෙම හැම කෙනෙක් ගාම තියෙන එකක්. අපි ඒකට බලන්නෙත් නැහැ, දන්නෙත් නැහැ. අපි බලන්නේ විවේකේ නැතුව තියෙන අර සරක්කු තමයි. 3-5 ටික තමයි. ඉතින් ඒක බලපුවම දුක තමයි. අප්‍රසන්න මනස තමයි. මේ මිනිස්සු ප්‍රසන්න මනසේ ඉන්න භාවනා කරන්න ඕනේ නැහැ. ඒ හිස්තන දකින්න විනාඩි ගණන් යන්නේ නැහැ. ඒක දකින්න පුරුදු වුණාට පස්සේ ඒක නට ලෙඩක් එනවා. එයාට නොදකින්න බැරුව යනවා. ඒකට පේනවා ඇයි මේ මිනිස්සුන්ට මෙච්චර මේ ප්‍රසිද්ධ දේ පේන්නේ නැත්තේ කියලා. ඒකට හිතා ගන්නට මටත් පේනුන්නේ නැහැ නේ ඔච්චර කල්. මාත්මේ දැන් මේ භාවනාව දඩබීම කරගන්නේ පෙනුනේ. ඒ නිසා ඕන කෙනෙකුට කියනවා මේ හිස්තන බලන්න එපා භාවනා කරපන් සතිමත්වයන් කරගෙන යනකොට ඕනෝක පෙනෙයි. ඒ පෙනිල භාවනා ප්‍රතිඵලයක් නෙවෙයි. හැබැයි භාවනා ප්‍රතිඵලයක් තමයි. ඉතින් අන්න ඒ වගේ સંદર્ભවල අවසානයක් මුලක් මැදක් දකින්න හදනවයි කියලා කියන්නේ ආයසරයක් අර නිච්ච සංඥාවට ඉඩ දෙන එකයි. ඒ නිසා සාපේක්ෂව ඉදිරියට යනවා තේරෙනවා නම් ඒකත් ජයසිරි මංගලම් කියලා අනේකයි තියෙන්නේ. එච්චරයි කියන්න තියෙන්නේ. එළුවන් සර්නේ. ස්වාමීන් වහන්සේ තව එක ප්‍රශ්නයක් තියෙනවා අපිට අහන්න වෙලා තියෙද? තියෙනවා විනාඩි 2ක් තියෙනවා. රජිකා මම හිතන්නේ ඊයේ ඉඳලම අහන්න බලන් හිටියේ. රජිකා එහෙනම් අහන්න. අවසරයි සර්.
මට හරියට ප්‍රශ්නේ වර්ණ ගන්න පුළුවන් වෙයි දැන් මම උත්සාහ කරන්න. නැත්නම් මට දැනගන්න ඕනේ දැන් සත්‍ය වඩන කෙනෙක්ට මොනවා හරි හේතුවක් නිසා අපිට හැම වෙලාවෙම ඇවිදින්න සහ ඉඳගෙන ගොඩක් වෙලා ඉන්න බැරි අවස්ථාවකදී මේ සත්‍ය කොහොමද තවදුරටත් දැන් එදිනෙදා පරයන්ක සහ සක්මන් කරගන්න බැරි වෙලාවකදී කොහොමද මේක පවත්වගෙන යන්න මොනවා හරි විශේෂ උපදේශක් තියනවාද කියන එක තමයි දැනගන්න ඕනේ. මම ඒකට මගේ පෞද්ගලික අත්දැකීම කියන්න අවස්ථාවක් තියෙනවා ස්වාමීන් වහන්සේ. ඔව්. එහෙම කිව්වොත් එහෙම මේ මම අර කලින් ඔබ වහන්සේට ප්‍රශ්න අහනකොට කියලා තියෙනවා මගේ අර බ්‍රෙඩ් ස්ප්‍රින් එකේ වගේ යනකොට මට එක කාලෙකදී මම අත්දැකලා තියෙනවා මම ගොඩක් ආධ්‍යාත්මික පැත්තට බරයි සහ අනිත් කාලෙදිත් ගොඩක් කාම ලෝකෙට බරයි ඒ වගේ යන තත්ත්වයක් මම දැකලා තියෙනවා. දැන් මේ අවුරුද්ද කොරෝනා කාලේ ගොඩක් වෙලාවට ආධ්‍යාත්මික පැත්තට සත්‍යමත් වෙලා ගොඩක් ඒ පැත්තෙන් වැඩ කරගෙන ගියාට අර සින්දු ලියන්න ගිහිල්ලා ඒ කාලේ ඒකත් එක්කම මට උපදෙස් ලැබුණ මම වීර්ය කරනවා වැඩි වගේ වීර්ය සහ සමාධිය බැලන්ස් කරන එකේ මට පොඩි ගැටලුවක් තිබුණා කියලා. ඉතින් ඒ නිසා මම පොඩක් වීර්ය අඩු කරා. ඒ කාරණා දෙකත් එක්කම මට තේරුණා දැන් ඊට පස්සේ මම මේ බ්‍රෙඩ් ස්ප්‍රින්ග් කේ අනිත් පැත්තට ටිකක් කාම ලෝකෙට බර පැත්තකට වගේ යොමු වුණා කියලා. හැබැයි කාරණා දෙකක් නිසා මම සතුටුයි. එකක් මම මේකත් වෙනස් වෙනවා කියන බලාපොරොත්තුවෙන් සහ ලොකු විශ්වාසයකින් යුතුව මේ ගැන main thing is not to worry කියලා මේ ගැන worry වෙන්නේ නැහැ. උපේක්ෂාවෙන් එක බලන්න පුළුවන් ගතියක් ඒක ඉවසගෙන ඉන්න පුළුවන් ගතියක් තියෙනවා. අනිත් කාරණේ තමයි අර පහුගිය දවස්වල සත්‍යමත්කම තිබුණා කියලා මම හිතන කාලෙදී දැන් රාගයක් හරි ද්වේෂයක් හරි එනකොට මට ඒක එනකොට ගොඩක් වෙලාවට එන්න කලින් තේරෙනවා සහ ඒකේ විතික්‍රමණය වෙන තියෙන අවස්ථා ගොඩක් අඩුයි ඒක නිසා. දැනුත් සමහරලාට මට එන්න කලින් තේරෙනවා. හැබැයි එන වෙලාවෙත් තේරෙනවා ඉවර වුණාමත් තේරෙනවා එනවාට මට ඒකට නිකන් නතු වෙන්නේ නැතුව ඉන්න බැරි සමහර අවස්ථා තියෙනවා කියලා හිතෙනවා. හැබැයි ඒක මම ඔබ වහන්සේ කලින් සැරේක දේශනා කළා නොදැන කරන වරදකට වඩා දැනගෙන ඒ වරද කරන එක හොඳයි කියන එක. ඉතින් ඒ කාරණාවත් නිසා මම ඒ තරම් ඒ ගැන ගොඩක් වොරි වෙන්නේ නැහැ. උනාට මේ තියෙන තත්ත්වයක් එක්ක මම ගොඩක් නිවන පැත්තට වඩා සසර පැත්තට යනවාද කියන පොඩි සැකයකුත් ඉඳ හිතේනවා. ඉතින් මේ අවස්ථාවේදී යෝගාවචරයට දෙන්න පුළුවන් උපදේශයක් ඔබ වහන්සේට දෙන්න පුළුවන් නම් මම ගෞරවයෙන් අපේක්ෂා කරනවා ස්වාමීන් වහන්සේ. ඔය වැරදි නිසා අපි බුදුහාමරගේ ගත්ත එක නෙවෙයි පාවිච්චි කරන අපේම ටැක්ටික්ස්. ඒ වැරදි නිසා අපි මිනිස්සුયો කියලා තේරෙනවා. අපි මේ දෙයියෝ බ්‍රහ්මයෝ ප්‍රේතයෝ යක්ෂයෝ නෙවෙයි. වැරදි ටික රස විඳින්න බැරි නම් ඔය රාජිකා කියලා වචනේ හරියන්නේ නැහැ. වැරදිට රස විඳපන්. ඒ වැරදි රස විඳින ගමන් අපි වගේ භාවනා කරන අයද බෙදලා දෙනවා. ඒතකොට තේරෙන පටන් අර ගන්නවා වැරදි නැතුව යන්න හදනවා නම් ඉතින් බ්‍රහ්ම ලෝකේ තමයි. අපි මේ තියරිටිකල් මැක්සිමම් යන්න හදනවා. ඒකත් එක පිස්සුවක්. හැබැයි ඉතින් මට එහෙම දෙයක් මයි ජීවිතේ කවදාකවත් තිබිලා නැහැ. මං වගේ මිනිසෙකුට මේ තියෙන එක මට 100% ලාභ කියලා. ඒ නිසා බෙඩ්සිම් එක උඩ යට මාරු වෙලාද නැත්නම් ඒක දිගේම ප්‍රෝග්‍රස් වෙනවද කියන එකේ ප්‍රශ්නයක් ඔය තියෙනවා. ඔය concept එකක්ද ඔය reality එකක්ද? ඒ කියන්නේ ප්‍රතිඵල අපේක්ෂාවෙන් කරන වැඩක්. ඒක නිසා ඔය වැරද්ද බාර ගමු මනුස්ස ලීලාවෙන්. ඒකට බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා වැරදීම මනුස්ස ගතිය. බුදුහාමරණ නෙවෙයි කියලා දෙන්නේ. වැරදීම මනුස්ස ගතියකේ සමාව දීම දේව ගතියක. ඉතින් අපි දෙවියොත් තමයි. මොකද වැරදි කර කර සමාව දෙනවා. ඉතින් මිනිස්සු බලනවා ඕදෝද මණ්ඩි දානවා කියලා. උන්ට තේරෙන්නේ නැහනේ අපි මේ යන ගමාරු ගමන අපි යන්නේ මේ කම්බිය විදිනවා වගේ. අපි නෙවෙයි මම. ඉතින් ඒක නිසා අන්න ඒ වැරද්දට සමාව දීමේ ගතියෙන් තමයි මේ පදුත්ත මනස පසන්න මනසක් වෙන්නේ. වැරදි වලට සමාව දීම ගතියෙන් තමයි අපිට දැනගන්න පුළුවන් ඉන්නේ මගේ ටෙන්ෂන් එක ෆ්‍රස්ට්‍රේෂන් එක ආතතිය අඩු වෙනවාද කියලා. එතකොට එතනම අපිට ප්‍රතිඵල තියෙනවා. මේ කරනකොටම තේරෙනවා ඊට වැඩි ආතතිය අඩුයි. වැරද්දක් වෙලා නැත්නම් හුඟක් හොඳ වැඩක් වෙලා. කොයි දේ වුණත් වැඩි ඒව එච්චර මේ බෑක්ලොග් එකක් නැහැ. ඉතින් ඒක ඇත්තටම මේ භාවනාවෙන් හැදෙන එකක්ද නැත්නම් ඒ ගුණේ තියෙන මිනිහට විතරයිද භාවනා කරන්න පුළුවන් කියන එක දැන් සයන්ටිෆික් වර්ල්ඩ් එකේ පරීක්ෂණයට ලක් වෙලා තියෙනවා. ඔන්න වගේ දේවල් ලෑස්ති මනසකින් භාවනා කරන මනසට භාවනා එච්චර අමාරු නෑ. කවුරු හරි හිතනවා භාවනා කරනකොට මේ ලක්ෂණේ එයි කියලා ඉඩ තියන්න නම් වෙනවා. හැබැයි සැකයි. මේකට කියන්නේ මයින්ඩ් සෙට් එක කියලා. මේකට කියන්නේ සම්මා මේ සංකප්පේ කියලා.
ඒ සම්මා සංකප්පේ ඇතුවද භාවනා කරන්නේ නැත්නම් භාවනා කරලා සම්මා සංකප්පේ ගන්නවද හදනවද කියන ප්‍රශ්නේ රාජිකාට තියලා මම නතර වෙනවා අපේ කට්ටිය රැස්සලා ඉන්නවා කමඨාන් සුද්ධ කරන්න.